ඔයාලා සියලු දෙනාම ඉතා ආදරෙන් පිළිගන්නවා අදත් සුදර්ශනී සොයිල් ඇකඩමි YouTube channel එකට. ඔන්න අද මම ඔයාලට ගෙනාවා ලස්සන බ්ලවුස් පැටර්න් එකක්. ඉතින් මම හිතනවා අද බොහෝ දෙනෙකුට මෙන්න මේ ලෙසන් එක බොහෝ ප්‍රයෝජනවත් වෙයි කියලා. මෙන්න මේ බ්ලවුස් පැටර්න් එක තුලින් මම ඔයාලට පාඩම් දෙකක්ම කියලා දෙනවා. එකක් තමයි ස්ලීව් පැටර්න් එකක් කියලා දෙනවා. ඒ වගේම නෙක් පැටර්න් එකක් කියලා දෙනවා. එතකොට මේ නෙක් එක ගැදර් කරගන්න ආකාරය අද ලෙසන් එක තුලින් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමයි ස්ලීව් එකට යොදාගෙන තියෙන අපි බටර්ෆ්ලයි ස්ලීව් එකකින් කරන පැටර්න් බොහොමයක් තියෙනවා. මෙන්න මේ එක් මොස්තරයක් තමයි අද මම ඔයාලට තෝරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට මම හිතනවා අද ලෙසන් එක බොහෝ ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ වගේම තමයි මේ බ්ලවුස් එක බොහෝ දෙනෙකුට ගැලපෙනවා. කෙට්ටු මහත ඕනම කෙනෙකුට මේ බ්ලවුස් පැටර්න් එක ගැලපෙනවා. ඒ වගේම තමයි මම අරගෙන තියෙන්නේ ඔයාලට අද ප්ලේන් කලර් එකක්. ඔයාලට මේක printed material එකකින් උනත් ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ බොහෝ දෙනෙක් ප්‍රිය කරයි මේ බ්ලවුස් එක කරගන්න. ඉතින් සුපුරුදු පරිදි මම ඔයාලට මේක පැටර්න් එක පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට තමයි මේ බ්ලවුස් එක කරගෙන තියෙන්නේ. ඉදිරිපස මෙන්න මේ විදිහට ගැදර් කරලා තියෙනවා. ඒ වගේම මේ ස්ලීව් එක මම සයිඩ් එකෙන් පේන ආකාරය තමයි මේ පෙන්නලා තියෙන්නේ. මේ මෙතන අපේ බටර්ෆ්ලයි ස්ලීව් එක මෙතනින් කෝඩ් එකකින් මෙතන අපිට බෝ එක ගැට ගහ ගන්න ආකාරයට කරගෙන තියෙනවා. ඒ වගේම මේ ඇතුළතින් අපේ ස්ලීව් එක අපේ අත මෙතනින් පෙන්නනවා. ඉතින් ඇත්තටම ලස්සන බ්ලවුස් එකක්. බොහෝ දෙනෙකුට මේක නිවැරදිව කරගන්න බෑ. ඉතින් ඒ නිසා මම හිතනවා ඔයාලා සියලු දෙනාම මේ බ්ලවුස් පැටර්න් එකත් කරන් try කරයි කියලා. ඇත්තටම ලස්සන පැටර්න් එකක්. ඉතින් අපි බලමු මෙන්න මේ බ්ලවුස් එක සඳහා ගන්න ඕන මෙෂර්මන්ට්ස් ටික තමයි මම ඔයාලට මේ පෙන්නන්නේ. බ්ලවුස් එක සඳහා මූලික පතරම කරලා තියෙන වීඩියෝ එක බලන්න. ඒක තුළ මම ඔයාලට මේකේ මෙෂර්මන්ට්ස් ගන්න ආකාරය පියවරෙන් පියවරට කියලා දීලා තියෙනවා. ඒ නිසා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් බලලා නිවැරදිව මෙෂර්මන්ට්ස් ගන්න කොහොමද කියලා ඉගෙන ගන්න. මොකද අපි මොනතරම් බ්ලොග්ස් හදුවත් අපිට නිවැරදිව මෙෂර්මන්ට්ස් ගන්න බැරි වුණොත් විවිධ තැන් වලින් ගැටලු එන්න පුළුවන්. බොහෝ දෙනෙක් දැන් මේ ක්‍රමය අල්ලගෙන ලස්සනට බ්ලවුස් මහනවා, ෆ්‍රොක්ස් මහනවා. ඔයාලා මට එවන ෆොටෝස් වලින් මට ඒක හොඳින්ම පැහැදිලි වෙනවා. ඔයාලා හොඳින් ඒ දේ කරගෙන යනවා කියලා. ඇත්තට මේක ලොකු සතුටක්. බොහෝ දෙනෙක් අපිත් එක්ක එකතු වෙන අය ඉන්නවා. ඒ නිසා එයාලට මම කිව්වේ අර බේසික් එක බලන්න. ඒක තුළ මෙෂර්මන්ට්ස් ගන්න විදිහ පවා මම කියලා දීලා තියෙන නිසා ඒක වලට ලොකු ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙන්න මේ ලස්සන බ්ලවුස් එක නිවැරදිව පියවරෙන් පියවර බ්ලොක් එක සාදා ගනිමින් මේක රෙද්දේ කපා ගනිමින් මසා ගන්න කොහොමද කියලා අපි බලමු. මුලින්ම අපි බ්ලවුස් එක සඳහා මූලික පතරම සාදාගත යුතු වෙනවා. ඒ සඳහා අපි මුලින්ම අපේ පපුව වටය හතරට බෙදලා ඉන අගයට මේ කොටුවේ පළල විදිහට උරහිස සිට බ්ලවුස් එක උස ප්‍රමාණය අපි මේ කොටුවේ දිග විදියටත් අරගෙන අපි මුලින්ම කොටුවක් ඇඳ ගන්නවා. පපුව වටය 42ක් තමයි මගේ ඇවිල්ලා තියෙන්නේ. ඒක හතරෙන් බෙදුවහම 10 මාරක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම උරහිස සිට බ්ලවුස් උස අපි අරන් තියෙනවා 25ක් කියලා. 10 මාරක් කොටුවේ පළල විදිහට මේක තමයි මගේ high point shoulder line එක. high point shoulder line එකේ ඉඳන් මම පහළට මගේ බ්ලවුස් එකේ උස 25ක් මම මැන ගන්නවා. මේ ආකාරයට පහළ hem line එක මම ඇඳ ගන්නවා. එතකොට මේ ඇඳගත්තු කොටුව ඇතුළත තමයි අපේ පිටුපස බ්ලොක් එක අපි මුලින්ම හදාගන්නේ. එතකොට පිටුපස හදාන්න මුලින්ම මම උරහිස පළල ලකුණු කරගන්නවා. උරහිස පළල මගේ ඇවිල්ලා තියෙනවා 15 මාරක්. ඒක දෙකට බෙදුවහම 7යි 4න් 3. 7යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට ටේප් එක තියලා මෙතන ලකුණු කරනවා. ඒ රේඛාව මම පහළට දික් කරගන්නවා. ඊළඟට මම මෙතන ඉඳන් මගේ high point shoulder line එකේ ඉඳන් පහළට කිහිලි කට වටය බෙදීම 17 දෙකට බෙදුවාම 8 කියන මෙෂර්මන්ට් එක මෙතන ලකුණු කරනවා. ඒ අනුව මම මෙන්න මේ කොටුව ඇඳ ගන්නවා. ඊළඟට මම මෙතන මගේ උරහිස පල්ල ලකුණු කරගත්ත තැන ඉඳන් අඟල් 1.5 ප්‍රමාණයක් මම ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගන්නවා. ඒ වගේම ඊළඟට මම කරපළල ලකුණු කරගන්නවා. සම්පූර්ණ මගේ කරවටේ ඇවිල්ලා තියෙනවා 14ක් කියලා. එතකොට කර පළල විදිහට මම 14 4න් බෙදලා අගේ අඟල් භාගයක් අඩු කරාම අඟල් 3ක් කියලා කර පළල මම ලකුණු කරනවා. ඒ වගේම කර ගැඹුර මම
අඟලක් ලකුණු කරනවා. ඒ අනුව මගේ කර වටය මම ඇඳ ගන්නවා. කරපල් ලකුණු කරගත්ත තැන ඉඳන් ෂෝල්ඩර් ස්ලෝප් එක අඟල් 1.5ක් ලකුණු කරගත්ත තැන දක්වා උරහිස රේඛාව ඇඳ ගන්නවා. ඊළඟට මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8.5ක් තමයි මගේ ආවේ. මම 8.5 ආම් හෝල් ලයින් එක මේ ආකාරයට ඇඳ ගන්නවා. ඊළඟට මම මේ බ්ලොක් එක තුල මගේ පපුව රේඛාව ඉන රේඛාව මම ඇඳ ගන්නවා. උරහිස සිට පපුවට උස 11.5යි. උරහිස සිට ඉනට තියෙනවා 15.5. එතකොට මේක තමයි මගේ උරහිස රේඛාව. මම උරහිස රේඛාවේ ඉඳන් 11.5 මම ලකුණු කරනවා. මම මේක පපුව රේඛාව කියලා ලකුණු කරගන්නවා. එතන සිට 15.5ක් මගේ ඉන රේඛාව කියලා මම ලකුණු කරගන්නවා. ඊළඟට මම මේ වේස්ට් එකේ මගේ වේස්ට් ඩාට් එකක් ඇඳ ගන්න අවශ්‍යයි. ඩාට් අතර පරතරය 7.5ක් ඇවිල්ලා තියෙනවා. ඒක දෙකට බෙදුවහම 3යි 4න් 3ක්. මම මේ පපුව රේඛාවේ 3යි 4න් 3ක් මේ ආකාරයට ලකුණු කරනවා. ඒ වගේම ඉන රේඛාවෙත් මම 3යි 4න් 3ක් ලකුණු කරනවා. ඊළඟට මම මේ රේඛාව මේ ආකාරයට පහළට ඇඳ ගන්නවා. මම මේ ඩාට් එක පහළ අඟල් 6ක් දක්වා දික් කර ගන්නවා. මෙතන මම මෙතන ඇඳගත්තු ඩාට් අතර පරතරය 3යි 4න් 3 කියන ප්‍රමාණය දෙපැත්තට අඟලක ඩාට් එකක් දෙපැත්තට අඟල් භාගය පැකින් හිටින විදිහට මේ ආකාරයට ඩාට් එක ලකුණු කර ගන්න. ඒ වගේම මම අඳින්නේ පිටුපස පළුවේ බස් පොයින්ට් එකේ ඉඳන් අඟලක් ඉහළට මම ලකුණු කරනවා. එතන සිට තමයි මම මේ ආකාරයට ඩාට් එක ඇඳලා තියෙන්නේ. ඊළඟට මම ඉන ලකුණු කරන්න අවශ්‍යයි. ඉන වටය 36ක් ඇවිල්ලා තිනවා. 4ෙන් බෙදුවහම අඟල් 9ක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මම මේ අඟල් 9ට ඩාට් එකේ අඟලත් එකතු කරගනිමින් 10ක් කියලා ඉන රේඛාවේ ලකුණු කරනවා. මෙතන තමයි මගේ අන්ඩර් ආම් පොයින්ට් එක. අන්ඩර් ආම් පොයින්ට් එකේ ඉඳන් මම මේ ආකාරයට මගේ සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. ඊළඟට මට තියෙන්නේ උකුල වටය ලකුණු කරන්න. උකුල වටය කියලා මම ගත්තේ මගේ බ්ලවුස් එකේ උස ගන්න ඕන තැන වටේ උකුල ප්‍රමාණය. එතකොට උකුල වටේ එතන ඇවිල්ලා තියෙනවා අප හිප් එක 43ක්. 4ෙන් බෙදුවම 10යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට 10යි 4න් 3 මම මෙතනින් තියලා මේ හෙම් ලයින් එකේ ලකුණු කරා. ඊළඟට ඉනේ සිට කුඩා කව් ෂේප් එකක් දීලා මම මේ ආකාරයට මගේ සයිඩ් සීම් එක පහළ දක්වා දික් කර ගන්න. ඒ වගේම තමයි ඉදිරිපස මම අංශයේ ඩාට් එකක් අඳිනවා. ඒ ඩාට් එක ඇඳලා ඒක මැහුවට පස්සේ මගේ සයිඩ් සීම් එකෙන් ප්‍රමාණය අඩු වෙලා යනවා. ඒ අඩුවන ප්‍රමාණය මම පිටුපස පළුවෙනුත් අඩු කරනවා. මොකද මගේ සයිඩ් සීම් සමාන කරගන්න අවශ්‍ය වෙන නිසා. අඟලක් පහළට ලකුණු කරලා මේ ආකාරයට මම අඟලක් ලකුණු කරගන්නවා. නැවතත් මම ආම් හෝල් ලයින් එක ඇඳගෙන මෙන්න මේ කොටස මගේ බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. දැන් පිටුපස පළුව මූලික පතරම සාදාගෙන අවසానයි. අපි ඉදිරිපස පළුවත් සාදා ගමු. ඉදිරිපස පළුවත් සාදා ගන්න විටත් මම පපුව වටේ 4ෙන් බෙදලා එන අගය 10 මාරක් කියලා මම මේ කොටුවේ පළල ගන්නවා. 10 මාරට මම කොටුවේ පළල ගන්නවා. ඒ වගේම මේ කොටුවේ උස හැටියට මම බ්ලවුස් එකේ උස බ්ලවුස් හයිට් එක 25ක් ඇවිල්ලා තියෙනවා. හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් පහළට 25ක් කියලා අරගෙන තියෙනවා. මම ඒක හෙම් ලයින් එක කියලා ලකුණු කරගෙන තියෙනවා. ඊළඟට මම උරහිස පළල අරගන්නවා. උරහිස පළල 15 මාරයි දෙකට බෙදුවාම 7යි 4න් 3ක්. මම මෙතන සෙන්ටර් ෆ්‍රන්ට් එක කියලා ගත්තොත් මේ තමයි මගේ ඉදිරි මැද. සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉඳන් 7යි 4න් 3ට මගේ උරහිස ලකුණු කරනවා. ඒ ලකුණු කරලා ඒ රේඛාව මම පහළට දික් කරනවා. මෙතන ඉඳලා මම ආම් හෝල් එක 17ක් ඇවිල්ලා තියෙනවා. දෙකට බෙදුවම 8 මාරක්. මම මේක තමයි මගේ හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එක. හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් මම 8 මාරක් පහළට ලකුණු කරනවා. එතන ඉඳන් මම මේ රේඛාව අඳිනවා. මේ රේඛාව එකට හමු වෙන මේ කොටුව ඇඳ ගන්න. ඊළඟට ෂෝල්ඩර් පළල ලකුණු කරගත්තු රේඛාවේ මම පහළට අඟල් 1.5 ලකුණු කරනවා. ඒක මම ෂෝල්ඩර් ස්ලෝප් එක හැටියට ගන්නවා. ඒ වගේම කර පළල මම හොයාගත්තා. අඟල් 3ක් කියලා ඇවිල්ලා තියෙනවා. 14 4ෙන් බෙදලා
අඟල් භාගයක් අඩු වුණාම අඟල් 3ක් ඇවිල්ලා තියෙනවා. 14 කිව්වේ මගේ කරවටය ප්‍රමාණය. අඟල් 3ක් කරපල් ලකුණු කරලා ඒ ලකුණු කරගත්ත තැන ඉඳන් ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා උරහිස රේඛාව ඇඳ ගන්නවා. එතන සිට අන්ඩර් ආම් ලයින් එකේ හරි මැද මම සොයලා ගන්නවා. මෙයාකට ටේප් එක මම තියලා දෙකට බෙදලා හරි මැද ලකුණු කර ගන්නවා. එතන ඉඳන් ඇතුළට අඟල් භාගයක් ලකුණු කර ගන්නවා. ඒ හරහා යන විදියට මම රේඛාවක් ඇඳ ගන්නවා. ඒ රේඛාව දිගේ මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8මාර මම මේ විදියට ටේප් එකකින් අරගෙන මේ ආකාරයට හැඩය අඳිනවා. ඔයාලට පේනවා මෙන්න මේ රේඛාව තුල මෙතනට දක්වා විතරයි මගේ ආම් හෝල් එක ඇඳ ගන්න පුළුවන් 8මාර මේ කොටස වැඩි වෙනවා. මම මෙතනට දක්වා ඇඳලා නතර කරනවා. ඊළඟට මම පපුව රේඛාව ඉර රේඛාව ඇඳ ගන්න අවශ්‍යයි. උරහිස සිට පපුවට 11මාරක්, උරහිස සිට ඉනට 15මාරක් මම මෙෂර් කරාම ආවිල්ලා තියෙනවා. ඒ අනුව උරහිස මුදුන මේ රේඛාවේ ඉඳලා 11මාරක් මම පපුවට සහ ඒ වගේම 15මාරක් ඉන දක්වා ලකුණු කරගෙන මේ රේඛා දෙක ඇඳ ගන්නවා. ඊළඟට මම වේස්ට් ඩාට් එක අඳින්න අවශ්‍යයි. ඔයාලට මම ගොඩ ඩාට් අතර පරතරය මගේ ඇවිල්ලා තියෙනවා. බස් ප්‍රොමිනන්ස් එක 7මාරක් 7මාර දෙකට බෙදුවම 3යි 4න් 3ක් 3යි 4න් 3ක් මම සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඒ වගේම වේස් ලයින් එකෙත් මම 3යි 4න් 3ක් ලකුණු කරගෙන මේ මැද රේඛාව ඇඳ ගන්නවා. එතකොට ඉනේ සිට අඟල් 6ක් 15න් තමයි මම ඩාට් එකේ පහළට දිග ගන්න අඟල් 6කට. ඒ වගේම ඩාට් අතර පරතරය ලකුණු කරගත්ත තැන දෙපැත්තට අඟල් භාගය බැගින් අඟලක ඩාට් එකක් ලකුණු කරනවා. ඒ වගේම මේක ෆ්‍රන්ට් එක මම ඔයාලට කියලා තියෙනවා මීටත් පෙර බස් ලයින් එකේ ඉඳන් අඟලක් 15න් තමයි මම ඩාට් එක ඇඳ ගන්න. එතන ඉඳලා මම මේ ආකාරයට ඩාට් එක ඇඳ ගන්න. ඒ වගේම ඉදිරිපස්සට මම සයිඩ් සීම් එකේ අපි ඩාට් එකක් අදිනවා. ඒ ඩාට් අතර පරතරය අඟල් 1මාරක් තමයි මේ ආකාරයට ඈඩ් කරලා තියෙන්නේ. එතන ඉඳලා මේ සයිඩ් සීම් එක මම ඇඳ ගන්නවා. සයිඩ් සීම් එක අඳින්නට කලින් මම ඉන ලකුණු කරගන්න අවශ්‍යයි. ඉන වටය 36ක් ඇවිල්ලා තියෙනවා. ඒක 4න් බෙදුවම අඟල් 9යි. අඟල් 9ට අඟලත් එකතු කරගන්නවා ඩාට් විත් එක 10ක් කියලා මම ඉන රේඛාවේ ලකුණු කරනවා. එතනට දක්වා අන්ඩර් ආම් පොයින්ට් එකේ ඉඳන් මම සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. ඊළඟට මේ සයිඩ් සීම් එක තුල තමයි මම අඟලක ඩාට් එක ඇඳගන්නේ. මේ ආකාරයට අඟලක ඩාට් එක මම ලකුණු කරගන්නවා. මැද ලයින් එකේ දෙපැත්තට අඟල් භාගය පැගින් හිටින විදිහට. මෙතන අඟල් 1මාරක් මම ඈඩ් කරා. ඒ අනුව ඩාට් එක ඇඳගත්තා. ඩාට් එකේ උඩ රේඛාවට මෙතන ආම් හෝල් එක ඇඳලා ලකුණු කරගත්තු තැන ඉඳලා පහළට රේඛාව ඇඳ ගන්නවා. මෙතන වැඩි වෙන කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. එතකොට ඔයාලට පේනවා මේ සයිඩ් සීම් එක තුල මම ඩාට් එකක් ඇඳගෙන තියෙනවා. එතකොට මේ ඩාට් එක මැසූ පසු මගේ සයිඩ් සීම් එකෙන් අඟලක ප්‍රමාණයක් අඩු වෙලා යනවා. මෙන්න මේ අඩුවන ප්‍රමාණයට පිටුපස ප්‍රමාණය සමාන කරගන්න ඕන නිසා තමයි මම මේතන පහළට අඟලක් ලකුණු කරලා මේ කොටස කපලා ඉවත් කරනවා. අපර් හිප් එක ඇවිල්ලා තිනවා 43ක්. 4න් බෙදුවාම 10යි 4න් 3ක්. හෙම් ලයින් එකේ මම 10යි 4න් 3ක් ලකුණු කරනවා. ඉනේ සිට පහළ හෙම් ලයින් එක දක්වා උඩ කව් ෂේප් එකක් මෙතන දීලා මම සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. ඒ වගේම මේකේ මම කර ඇඳ ගන්න අවශ්‍යයි. දැන් කර පළල අපි අඟල් 3ක් කියලා ගත්තා. කර ගැඹුර අඟල් 3මාරක් තමයි ඇවිල්ලා තියෙන්නේ. කර ගැඹුර මම 14 4න් බෙදුවාම 3මාරක් ඇවිල්ලා තියෙනවා. 3මාරට මම කර ගැඹුර ලකුණු කර පල් ලකුණු කරගත්ත තැන සිට මෙතනට මම කර වටය ඇඳ ගන්නවා. ඒ අනුව දැන් මම ඉදිරිපස පළුවත් සාදාගෙන අවසానයි. අපේ පැටර්න් එක යාමට පෙර අපි මෙන්න මේ ආකාරයට අපේ බේසික් බ්ලොක් එක සාදාගත යුතු වෙනවා. අපි බලමු දැන් මෙන්න මේ බේසික් බ්ලොක් එක තුල අපේ පැටර්න් එක නිවැරදිව සාදාගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම අපි මෙන්න මේ ස්කෙච් එකට අනුව අපි මෙන්න මේ ගැදර් කරගන්න ආකාරය කොහොමද මේ බ්ලොක් එක තුල හදාගන්නේ කියලා තමයි අපි දැන් ඊළඟට කරගන්න අවශ්‍ය. උරහිස රේඛාවේ ඉඳලා මම මුලින්ම කර ගැඹුර ලකුණු කර ගන්නවා. 6මාරක් කියලා තමයි මම කර ගැඹුර ගත්තා. ඒ වගේම කර පළලත් මම යම්කිසි ප්‍රමාණයක් වැඩි කර ගන්න අවශ්‍යයි. මම මෙතන අඟල් 1මාරක් පළල් කරනවා. V shape එකේ neck line එකක් තමයි අපි ඇඳ ගන්න. ඊළඟට ඔයාලට පේනවා මේකේ
කුඩා ප්‍රමාණයකට රැලි ස්වභාවයක් මෙතන ඉදිරි කර මැද තියෙනවා. එතකොට අපි මෙතන රැලි සඳහා මගේ කර මෙතන ඇල්ලක් ඇති වෙන විදිහට මම මෙතන බ්ලොක් එක පළල් කර ගන්නවා. මුලින්ම මම මෙතන මගේ සයිඩ් සීම් ඩාට් එක දක්වා රේඛාවක් ඇඳ ගන්නවා. ඊළඟට මම තවත් රේඛාවක් මගේ මෙතන සයිඩ් සීම් එකට ඇඳ ගන්නවා. ඊළඟට මම ආම් හෝල් එක පැත්තට තවත් රේඛාවක් ඇඳ ගන්නවා. මගේ මෙතන ඩාට් එක දක්වා මේ ලයින් එක කපනවා. මේ ලයින් එක මගේ සයිඩ් සීම් එක දක්වා කපනවා. මේක මම මගේ ආම් හෝල් එක දක්වා කපාගෙන යනවා. එතකොට ඒ ආකාරයට තමයි මම රැලි 3 දෙන්නේ. මුලින්ම මම මෙන්න මේ කොටස මගේ මේ කොලෙන් කපලා ඉවත් කර ගන්නවා. මෙතන මගේ පහළ වාටිය මම කෙලින්ම තමයි ගන්නෙ. ඔයාලට කැමති නම් කුඩා ෂේප් එකක් දෙන්න අවශ්‍ය නම් මේ ආකාරයට මෙතන කර්ව් ෂේප් එකක් දෙන්න පුළුවන්. එතකොට දැන් මේ තමයි මගේ කර V හැඩයට කපාගත්තු. මෙන්න මේ ඉරි ඇඳපු තුන අතර තමයි මම රැලි කීපය දෙන්නේ. ඒ නිසා දැන් මම මුලින්ම කරගන්නේ මෙන්න මේ කොටස් ටික කපලා වෙන් කර ගන්න. දැන් ඔයාලට මේකේ ස්කෙච් එක තුල පේනවා මෙතන සයිඩ් ඩාට්ස් නැහැ. ඒ වගේම ඉදිරිපස ඩාට්ස් මහලා නැහැ. එතකොට මේකේ මම මෙන්න මේ ඉදිරිපස ඩාට් එක මම මසන්නේ නැහැ. නමුත් මගේ බ්ලොක් එක තුල මේ ඩාට් එක තියෙනවා. මම මේක තියෙනවා මගේ මේ බ්ලවුස් එකේ ලූස් එකක් සඳහා මම මේ බ්ලවුස් එක මේ ඩාට් එක මේ ආකාරයටම තියෙනවා. ඔයාලට කැමති නම් මේක මහන්නත් පුළුවන්. මම මේ අද බ්ලවුස් එක තුල මේ ඩාට් එක මසන්නේ නැහැ. ඒ මසන්නේ නැහැ කියලා මම පෙන්නන්න ඔයාලට මේක මම කපලා පෙන්නනවා. නමුත් මගේ ඩාට් එකේ ප්‍රමාණය මගේ බ්ලොක් එක තුල තියෙනවා. මම සයිඩ් ඩාට් එක ඉවත් කර ගන්නවා. එතකොට සයිඩ් ඩාට් එක මම ඉවත් කරන්නේ මෙන්න මේ ආකාරයට ඩාට් එක මම නවලා සංගවා ගන්නවා. එහෙමත් නැත්නම් අපි ඩාට් එක ෆෝල්ඩ් කරනවා කියලා මේකට කියනවා. මෙතන ඩාට් එක මම අලව ගත්තා. දැන් ඔයාලට පේනවා මෙතනට මගේ ඩාට් එකේ ප්‍රමාණය ඇවිල්ලා තියෙනවා. එතකොට මේක මෙහෙම ලංවනකොට ඔයාලට පේනවා මෙතන පපුව ප්‍රදේශයෙන් ඉහළට එසවෙනවා කියලා. ඒ වගේම තමයි දැන් මෙතන රැල්ලක් හැදුනා වගේම මම මේ කොටසුත් මෙන්න මේ ආකාරයට පළලෙන් වැඩි කර ගන්නවා. එතකොට මේ කොටස තමයි මගේ ෆ්ලීට් එකක් හැදි වෙන ප්‍රමාණය. එතකොට ෆ්ලීට්ස් 3ක් ඇති වෙනවා මේ විදියට තුඩක් කරාම. ඔයාලට දැන් මේක ෆ්ලීට්ස් 4ක් ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේක ෂෝල්ඩර් එක පැත්තට තවත් ඉරක් ඇඳලා වැඩි කර ගන්න. දැන් මම මේ විදියට මේක ඈඩ් කරගෙන කොලයක් අලව ගන්න. මෙන්න මේ ආකාරයට මම කොලයක් අලව ගන්නවා. ඊළඟට මම මෙතන මගේ කර කෙලවර ඉඳන් මෙතන කර දක්වා මම කපපු මේ ලයින් එක දක්වා මේ ආකාරයට ඉරකින් යා කර ගන්න. මේ විදිහට යා කරලා මේ කොටස මම කපලා ඉවත් කරනවා. එතකොට මම මේක කපන විට මගේ මේ කර වටයට මම අඟල් භාගය බැගින් ඒ වගේම මේ ඉදිරිපස මෙතනට අඟල් භාගයක් සහ මෙතන සෙන්ටර් ෆ්‍රන්ට් එකෙත් මම මෙතන සීම් එකක් විදිහට තමයි යන්නේ. මෙතනත් මම අඟල් භාගය බැගින් පහළට තියා ගන්න. එතකොට මේ කොටස එතකොට මගේ ගැදර වෙලා එනවා. ඒ වගේම මේ ස්කෙච් එකේ වලට පේනවා මෙතන මම පොඩියට ලූප් එකක් දාගෙන තියෙනවා. ඒ වගේම මේ ලූප් එකේ සිට පහළ මේ කොටස ඕපන් වෙලා තමයි තියෙන්නේ. එතකොට මම මේ ඕපන් කරන ප්‍රමාණය මම කුඩා කට් මාක් එකක් දාගෙන තියා ගන්නවා. අපි ඒ ප්‍රමාණයට තමයි මේක මසාගෙන ඇවිල්ලා නතර කරන්නේ. එතකොට මම මෙතන ගොඩක් කර ගැඹුරු වෙන්නේ නැති වෙන ආකාරයට මෙතනින් මම අඟල් 2.5ක ප්‍රමාණයක් ඕපන් කරලා තියෙනවා. මේක මසන විට මම ඔයාලට පැහැදිලි කරන්න මේ කොටස මහගන්නේ කොහොමද කියලා. එතකොට මේක හොඳින් පැහැදිලි වෙනවා. එතකොට පිටුපස කරෙනුත් මම මෙතන අඟල් 1.5ක් එහාට ලකුණු කරලා තවත් අඟල් භාගයක් කර ගැඹුර වැඩි කරලා අලුත් නෙක් ලයින් එක මම ඇඳ ගන්නවා. මේ කොටස මම බ්ලොක් එකකින් කපලා ඉවත් කරනවා. ඒ වගේම මේ පිටුපස මැද ඩාට් එක අපි මසා ගන්නවා. මේකත් මම දැන් කපලා වෙන් කර ගන්නවා. එතකොට මම පිටුපස බ්ලොක් එකත් සාදාගෙන අවසానයි. ඉදිරිපසත් සාදාගෙන අවසానයි. අපි දැන් ස්ලීව් එක හදාගමු. මෙතන ඔයාලට පේනවා අත දිග මම අරගෙන තියෙනවා අඟල් 14ක් කියලා.
14ක් දිග තැන ස්ලීව් එකේ අත මහතමම 10ක් කියලා මැනලා අරගෙන තියෙනවා. මම ඔයාලට ස්ලීව් එක ඇඳගෙන තියෙන්නේ මම එක්ස්ප්ලেইন කරන්නම් මේක කොහොමද ඇඳගත්තේ කියලා. අත දිග 14යි. මෙන්න මේ ආකාරයට 14ක් මැනලා කොටුවේ දිග විදිහට මම ගන්නවා. ඒ වගේ මේ කොටුවට පළලක් අවශ්‍ය වෙනවා. මේ කොටුවේ පළල 7මාරකට තමයි මේ සම්පූර්ණ දිග අරගෙන මම තියෙන්නේ. මෙන්න මේ ආකාරයට 7මාරකට මේ 7මාර ආපු විදිය තමයි ආම් හෝල් එක මම ආම් හෝල් එකෙන් අඟල් 2ක් අඩු කර ගන්නවා. ආම් හෝල් එක 17යි 17න් 2ක් අඩු කරම අඟල් 15යි 15 මම නැවත දෙකට බෙදනවා. එතකොට 7මාරක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ 7මාර තමයි මම මේ කොටුවේ පළල විදිහට අරගෙන තියෙන්නේ. ඊළඟට මේ ස්ලීව් එකේ මෙන්න මේ කොටසට අපි ක්‍රවුන් එක කියනවා. ක්‍රවුන් එක ඇඳ ගන්න අවශ්‍යයි. එතකොට ක්‍රවුන් එක ඇඳ ගන්න මෙතන අත මුදුනේ සිට පහළට අපි මැන ගන්න අවශ්‍යයි ක්‍රවුන් එකේ උස. එතකොට ආම් හෝල් එක 4ෙන් බෙදුවාම 4යි කාලක් ඇවිල්ලා තියෙනවා. 17 4ෙන් බෙදුවම 4යි කාලයි 4යි කාලට අඟල් භාගයක් මම තවත් වැඩි කරනවා. 4යි 4ෙන් 3ක් වෙනවා. මෙන්න මෙතන උස මම 4යි 4ෙන් 3ට තමයි අරගෙන තියෙන්නේ. එතකොට අත මුදුනේ ඉඳලා රේඛාවක් ඇඳ ගන්නවා. රේඛාව කොටස් 4කට සමානව බෙදා ගන්නවා. එතකොට මෙන්න මේ පළවෙනි කොටස ළඟින් එළියට අඟල් භාගයක් ලකුණු කර ගන්නවා. දෙවන කොටස අතහැරලා තුන්වෙනි කොටසෙන් ඇතුළට අඟල් භාගයක් ලකුණු කරනවා. මෙතන එළියට ලකුණු කරගත්තු අඟල් භාගය හරහා මේ දෙවන ස්ථානයෙන් මම මේ ආකාරයට පහළට ඇවිල්ලා තුන්වෙනි තැන අඟල් භාගය ලකුණු කරගත්ත තැන හරහා අන්ඩර් ආම් පොයින්ට් එකට අත් කට වටය ඇඳ ගන්නවා. එතකොට මේක තමයි මගේ මූලික අත. එතකොට මෙන්න මේ මූලික අත තුල තමයි අද මම මෙන්න මේ බටර්ෆ්ලයි ස්ලීව් පැටර්න් එක කරගන්නේ. මුලින්ම මම අත පහළ සිට අඟල් 4ක් ලකුණු කරනවා. ඒ වගේම අපි මේ අත පළල කියලා ගත්තේ අඟල් 14ක් තමයි මම ස්ලීව් එකේ දිග අරගත්තේ. 14 වටේ වටක් ප්‍රමාණය තමයි අඟල් 10ක් ගත්තේ. දෙකට බෙදුවම අඟල් 5ක්. එතකොට මම මෙතන 5ක් ලකුණු කරලා තියෙනවා. මේ 5ක් ලකුණු කරගත්ත තැනට මෙතන අන්ඩර් ආම් පොයින්ට් එකේ ඉඳන් තමයි මේ රේඛාව ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ තමයි මම මෙන්න මේකේ අඟල් 4ක් ලකුණු කරන්නේ ඉහළට. මේ ආකාරයට මම මුලින්ම රේඛාවක් ඇඳ ගන්නවා. ඊළඟට මේ ස්ලීව් එකේ උඩ කොටස මම කොටස් 4කට වෙන් කර ගන්නවා. මම මුලින්ම මෙන්න මේ කොටසේ මෙතනට දක්වා කපාගෙන යනවා. ඒ බේසික් අත මුලින්ම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරගන්න. එතකොට මුලින්ම කරන්නේ මම මෙන්න මේ කොටස මේ ආකාරයට කපා ගන්නවා. මේ විදිහට කපලා මෙන්න මේ හැම කොටසක්ම මම ඉහළට කපාගෙන යනවා. වෙන් වන්නේ නැති විදිහට තමයි කපා ගන්න. මෙන්න මේ විදිහට ස්ලීව් එකේ පය කොටස් ටික කපාගෙන මම මේ කොටස් ටික ප්ලේට් කර ගන්නවා. එතකොට මෙන්න මේ කොටස මම මුලින්ම මේ විදිහට අපි කෙලින් රෝලර් එක තියුවොත් මේ ආකාරයට තියෙන විදිහට තියා ගන්නවා. අනිත් කොටස් මම මේ විදිහට ඈඩ් කර ගන්නවා. ඔයාලට පැහැදිලි නේද? දැන් මෙන්න මේක මම කොලයක් මත අලව ගන්නවා. දැන් ඔයාලට පේනවා මම මෙන්න මේ ආකාර රේඛාවක් ඇඳගෙන ඒ රේඛාව කෙලින් තමයි උඩම කොටස අලව ගත්තේ. ඊළඟට පහළ බැලුවොත් මෙන්න මේ කොටස කෙලින් තමයි තියෙන්නේ. මොකද අපි මේක තමයි දැන් අතේ පාටිය. මේක ඇදට තිබුණොත් අපිට වාටිය මසා ගන්න අපහසු වෙනවා, රැලි වෙන්න පුළුවන්. නිසා මෙතන අපි කෙලින් තියෙන්නත් අවශ්‍යයි. ඊළඟට මම මේකේ හැඩය ඇඳ ගන්නවා. මේ කොටසට මම මෙතන හැඩය ඇඳ ගන්නවා. දැන් ඔයාලට පේනවා මෙතන මම ඇතුලෙන් අත පෙනෙන ආකාරයට තමයි ටිකක් මෙන්න මේ රැල්ල අරගෙන තියෙන්නේ. එතකොට අපි දැන් මෙන්න මේ කොටස මේ උසටම ගත්තොත් අපිට මේක පහත් වෙනකොට අපේ මෙතන හිඩසක් පේන්නේ නැහැ. ඒ කියන්නේ කුඩා ප්‍රමාණයක් තමයි පේන්නේ. එතකොට මට මෙතන හිඩස, ඒ කියන්නේ මෙතනින් අත පේන ප්‍රමාණය වැඩි කරගන්න අවශ්‍ය නම් මෙතන මගේ උඩ බටර්ෆ්ලයි ස්ලීව් එකේ මේ උඩ එන කොටස ටිකක් කොට වෙන්න අවශ්‍යයි. මේක ඔයාලට දැන් මේ ආකාරයටම කපලා ගන්නත් පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මෙතනින් අඟලක් විතර වගේ කොට කරලා
අපිට පුළුවන් මේ ඉරටම සම්බන්ධ කරගන්න. එතකොට අපිට ස්ලීව් එක ටිකක් කොටට එද්දී මෙතන පෙනෙන ප්‍රමාණය වැඩියෙන් අපිට පේන්න ගන්නවා. මෙතන මම අඟල් 1.5 ප්‍රමාණය අඩු කරගත්තා. මේ විදිහට හැඩය මම අඟල් 1.5 අඩු කරගෙන මෙන්න මෙතන ඉරටම සම්බන්ධ කරගන්නවා. මම ඊළඟට මේ කොටස බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. දැන් ඔයාලට පේනවා ආම් හෝල් එක තියෙන්නේ මෙන්න මේ ආකාරයට. එතකොට දැන් මේ ආම් හෝල් එක මම ස්ලීව් එකට අල්ලනකොට මගේ හැඩය මෙන්න මේ විදිහට හැර වෙනවා. ඔයාලට පේනවනේ මේ විදිහටනේ අපි ආම් හෝල් එකක් කපන්නේ. එතකොට ඒ විදිහට හැර වෙනකොට මේ කොටස් ටික ඔයාලට පේනවා මෙන්න මේ විදිහට රැල්ලක් ඇති වෙනවා. මේ කොටසින් මෙතනින් රැල්ලක් ඇති වෙනවා. මෙතනින් තවත් රැල්ලක් ඇති වෙනවා. මේ විදිහට ඇති වුණාම ඔයාලට පේනවා මගේ ස්ලීව් එකේ මෙතන හිඩසක් ඇති වෙනවා. අපි දැන් සියලුම කොටස් ටික කපාගෙන අවසానයි. අපි බලමු දැන් කොහොමද මේකේ රෙද්දේ තියලා කපා ගන්න කියලා. මෙන්න මේ බ්ලවුස් එක කපා ගන්න මම බබල් ජෝර්ජට් කියන මැටීරියල් එක තමයි අරගත්තේ. මේ පැටර්න් එක සඳහා කඩා හැලෙන මැටීරියල් එකක් අවශ්‍ය වෙනවා. එතකොට අපිට ඔයාලට කැමති නම් මේකට විස්කෝස් වගේ මැටීරියල් එකක් වුණත් ගන්න පුළුවන්. මේකෙන් මම යාර 1.5 ප්‍රමාණයක් අරන් තියෙනවා. අපි බලමු මේක කොහොමද කපා ගන්න කියලා. සෙන්ටර් ෆ්‍රන්ට් එකට අඟල් භාගයක්, ඒ වගේම අපේ මෙන්න මේ කොටසට අඟල් භාගයක්, කරවටේ දිගට අඟල් භාගයක්, ආම් හෝල් එක වටේට අඟල් භාගයක්, සයිඩ් සීම් එකටත් අඟල් භාගයක්, ඒ වගේම හෙම් එකට අඟලක ප්‍රමාණය මැහුම් වාසේ තියාගෙන මම මේ කොටස කපා ගන්නවා. එතකොට ඉහළ කොටස අපි මෙන්න මේ ආකාරයට තමයි කපා ගත්තේ. පිටුපස කොටස හරියට මම ලැම්මට තියලා තමයි කපා ගන්නේ. මේ ආකාරයට තමයි පිටුපස පළුව එතකොට මම කපා ගත්තේ. අඟල් භාගය පැකින් මම වාසිය තියා ගන්නවා. පහළට මම අඟලක් තියා ගන්නවා. ඒ වගේම තමයි මම ඩාට්ස් ලකුණු කර ගන්න අවශ්‍යයි. මුදුනේ මේ විදිහට පින් එකක් ඇතුල් කර ගන්නවා. ඒ වගේම පහළිනුත් මම පින් එකක් ඇතුල් කරගෙන මගේ බ්ලොක් එක මම ඉවත් කරගන්න. ඇතුළතින් මම ඩාට් එක ලකුණු කරගන්න. එතකොට ඔයාලට පේනවා මේ තමයි මගේ ආම් හෝල් එක පැත්ත. එතකොට මෙතන නැම්මට තමයි තියාගන්නේ. මෙතන මෝට්ටුවක් එන්නේ නැති විදිහට තමයි අපේ ස්ලීව් එක ගන්නෙ. මෙතන තමයි අපේ සයිඩ් සීම් එක. එතකොට ස්ලීව් එකේ හෙම් එක මෙතනට මම ස්ලීව් එකේ හෙම් එකට අඟල් භාගයක ප්‍රමාණය තියෙනවා. ඒ වගේම මේ කොටසටත් මම අඟල් භාගයක් තියෙනවා. මෙතනටත් අඟල් භාගයක්, ආම් හෝල් එක වටේටත් අඟල් භාගයක් තියාගෙන ස්ලීව් එක කපා ගන්න. අත මුදුනට මම කට් මාක් එකක් දාගන්න. ඒ වගේම ස්ලීව් එකේ අපි මෙතනට උඩා පටියක් තමයි ගැට ගහගන්නේ. අපේ පටිය සම්බන්ධ කරන තැනට මෙතනින් අපි මාක් එකක් දාගන්න. දැන් මේ මම එක ස්ලීව් එකක් තමයි කපාගෙන තියෙන්නේ. මේ ආකාරයට තවත් ස්ලීව් එකක් කපා ගන්න. ස්ලීව් එකේ ගැට ගැනීම සඳහා අඟලක් පළල පටි දෙකක් කපා ගන්නවා. අඟල් 25ක් පමණ දිගට. එතකොට එක ස්ලීව් එකකට පටි දෙකක් වැගේ කොම කොටස් 4ක් එනවා. එතකොට එක පටියක් මම දෙකට කපලා තමයි ගන්න. අඟල් 4ක් පමණ වගේ දිග, අඟල් 3ක් වගේ පළල පටියක් කපා ගන්නවා ඉදිරිපස ලූප් එක සඳහා. ඉදිරි කර සඳහා කෙලින් පටි දෙකක්ද, පිටුපස කර සඳහා බයස් පටියක්ද මම කපා ගන්නවා. දැන් සියලු කොටස් ටික කපාගෙන අවසానයි. අපි බලමු මේක කොහොමද නිවැරදිව මසා ගන්න කියලා. මුලින්ම මම පිටුපස පළුවේ කරවටය මසා ගන්නවා. මේකට මම බයස් පටියක් අරගෙන තිනවා. බයස් පටිය වටේට තියාගෙන තමයි මසා ගන්නෙ. කට් මාක්ස් කීපයක් දා ගන්නවා. මේ පැත්ත හරවලා මම අටින් එකකට අවුට්ලයින් එකක් මසා ගන්නවා. මේ විදිහට අවුට්ලයින් එකක් මසාගෙන මේ ආකාරයට හීනියට මම කරපටිය මසා ගන්නවා. එතකොට අපේ පිටුපස කර මෙන්න මේ ආකාරයට තමයි මසාගෙන තියෙන්නේ. මේ ආකාර ඩාට් පොයින්ට් එක අරගෙන මම උඩින් හීනියට අරගෙන මැදින් අපේ අඟල් භාගය මහත තියාගෙන නැවතත් මෙතනට හීනියට ගෙවිලා යන ආකාරයට ඩාට් එක මසා ගන්නවා.
ඒක මේ ආකාරයට තමයි අපි ඩාර්ක් මසා ගත්ත පසු අපිට දකින්න ලැබෙන්නේ. ඊළඟට ඉදිරිපස කොටස් දෙක ගන්නවා. මෙතන තමයි දැන් මගේ කර තියෙන්නේ. මේ කොටස තමයි මගේ රැලි සඳහා තියෙන කොටස. ඒ වගේම මෙතන තමයි අපි පහළට මහන කොටස තියෙන්නේ. මෙතන කර මුදුනේ ඉඳන් අඟල් 2.5 වගේ ප්‍රමාණයක් මම අතහැරලා එතන ඉඳන් පහළට මසාගෙන යනවා. එතකොට මේ ආකාරයට තමයි අපේ මැදින් මුට්ටුව තියෙන්නේ. අපිට මේ කොටස වෙන වෙනම මේ කොටස් දෙක ඔලොක් කරලා මේකට තියලා මහන්නත් පුළුවන්. නැත්නම් අපිට මේ ආකාරයටම මෙන්න නිකන් තියන්නත් පුළුවන්. ඊළඟට මම කර සඳහා කෙලින් පටි කපා ගත්තා. කෙලින් පටිය අපි කර දිගේ තබාගෙන මසා ගන්න. අවුට්ලයින් එකක් මසා ගන්න. මේ ආකාරයට කරපටිය මම අටෙන් එකකට අවුට්ලයින් එක ගහගෙන මම පිටිපස්ස පළුව මේ විදිහට ෂෝල්ඩර් එක මෙතනින් තියනවා. මේ විදිහට තියාගෙන මේ පටිය මෙහෙමම තියෙද්දී අඟල් භාගයට ෂෝල්ඩර් එක ඇටච් කරනවා. උරහිස් ඕලොක් කරගන්න. මේ ආකාරයට උරහිස මම ඇටච් කරගෙන ඇතුලෙන් ඕලොක් කරගත්තා. ඊළඟට මම මේ කොටස මේ විදිහට නවලා ඇතුලට නවලා මසා ගන්න. මේ ආකාරයට. එතකොට ඉදිරිපස කර මේ විදිහට පිටුපස කරත් එක්ක එකම ස්ටිච් එකකට සෙට් වෙනවා. මේ පැත්තෙන් මේ ආකාරයට තමයි තියෙන්නේ. ඔයාලට පේනවා දැන් මෙන්න මෙතන තමයි මම ඕපන් එක තියාගත්තේ. එතන ඉඳන් මෙන්න මේ කොටස තමයි මම රැලි කරන කොටස. එතන තියෙන්නේ. එතකොට මේ වගේ කොටස් දෙක දෙපැත්තේ තියෙනවා. මේ තමයි මගේ කර කොටස් දෙක. පැහැදිලි නේද? මේ විදිහට අපි හදාගෙන අවසන් වෙලා ඊළඟට මම මෙන්න මේ අපේ රැලි කරන කොටස් දෙක අරගෙන මගේ කන පිට පැත්ත හරවලා මේ විදිහට කන පිට පැත්ත හරවලා මම මෙන්න මේ කොටස් දෙක එකට තියා ගන්නවා. මේ විදිහට තියාගෙන කරේ මෙතන මුදුනේ ඉඳන් මගේ මෙතන කරේ මෙතනට දක්වා අඟල් භාගයට මසාගෙන එනවා. මෙන්න මේ ඉදිරිපස මෙන්න මේ කොටස අපි දිගහැරියා මේ විදිහට තමයි තියෙන්නේ. මෙහුමට පස්සේ අපිට මේ කොටස මෙන්න මේ විදිහට රැලි කරලා උඩින් ස්ටිච් එකක් මසා ගන්නත් පුළුවන්. ඒකට මෙතන රැලි වෙලාම තියෙනවා මේ රැලි ටික සෙලවෙන්නේ නැතුව අපිට එක විදිහටම තියාගන්න පුළුවන්. අපි මුලින්ම මෙන්න මේ ලූප් එක හදා ගන්නවා. මේක මම අනිත් පැත්තට හරව ගන්නවා. මේ කොටස මේ විදිහට හරවගෙන මේ විදිහට මෝට්ටුව ඇතුළ පැත්තට හිටින විදිහට අපිට මේක ඇතුලෙන් මේ කොටස මේ විදිහට යවන්නත් පුළුවන්. මේ විදිහට යවලා අපිට මෙතනින් මෙහුවත් අපිට මෙතන රැලි වෙලා තියෙනවා. නමුත් අපේ මේ රැල්ල එහාට මෙහාට යනවා මේක මෙතනින් ටැග් කරේ නැත්නම් ඒ නිසා අපි මෙතන මේ විදිහට ප්ලේට්ස් තුනක් තියාගෙන මෙතනින් අපි මැහුමක් මහගමු. මේ විදිහට මම මැෂින් එකේ පොඩ්ඩක් ටැග් කරගත්තා. මේ විදිහට දාලා මට මේ පැත්තෙන් පුළුවන් අතේ ඉදි කටුවකින් අපිට මෙතන පොඩ්ඩක් මසා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මෙන්න මේ කොටස් දෙක මේ විදිහට අරගෙන අපිට මැෂින් එකේ මහ ගන්නත් පුළුවන්. එතකොට මෙන්න මේ ආකාරයට එළිය පැත්තෙන් අපිට ලස්සනට දිස්සෙනවා. මෙතන උපර් එක මේ ආකාරයට තමයි තියෙන්නේ. ඊළඟට අපි ස්ලීව් එක මසා ගමු. මේ තියෙන මගේ ආම් හෝල් එක පැත්ත. මේ තමයි මගේ අතේ එළිය පැත්තට එන කොටස. මම මෙතන මේ විදිහට අඟල් කාලක් නවලා නැවතත් අඟල් කාලක් නවලා වටේට මසාගෙන එනවා. වාටිය මැසූ පසු මේ ආකාරයට තමයි අපිට දකින්න ලැබෙන්නේ. මේ වගේ නීට් එකට මසා ගන්න. දැන් මෙතනට මම මගේ ස්ලීව් එකේ පටි දෙකක් ගැට ගහනවා. මම මේ පින් එකක් රඳවගෙන තියෙන තැන තමයි මගේ සීමාව. මම ඊට කලින් කියලා දීලා තියෙනවා මේ ආකාරයට මැෂින් එකේ උඩ සහ යට නූල් කොටස් දෙකම මේ විදිහට මගේ රෙදිපටිය ප්‍රමාණයට මම ඇදගෙන මේ විදිහට නූල මැදි කරගෙන මම මසා ගන්නවා. මෙතනින් අපි මේ විදිහට පොඩ්ඩක් ඇතුළට යවනවා. එතකොට අපිට මේක ඇතුළට ඇදිලා එන්න පහසු වෙනවා මේ විදිහට කරාම. මෙතන ස්ලීව් එකේ මම මේ පින් එකක් රඳව කරගන්න තියෙන තමයි මම මේ පටිය ඇටච් කරගන්න. මේ විදිහට තියෙන මම මසා ගන්නවා. මේ ආකාරයට අපි මේ විදිහට අපේ බෝ එක ගැට ගහ ගන්න.
එතකොට මේ කොටස ඇරිලා තමයි තියෙන්නේ. මම මෙතන අඟල් භාගයක් නවලා නැවතත් අඟල් භාගයක් නමින් වාටිය මසා ගන්නවා ස්ලීව් එක ඇටච් කරලා අවසන් වෙලා. ඊළඟට මම ආම් හෝල් එක වටේට ස්ලීව් එක අල්ලා ගන්නවා. එතකොට මම ස්ලීව් එකේ මුදුන කට් මාක් එකක් දාගෙන තියෙනවා. ඒ මුදුන මේ ආකාරයට මෙතනට තියාගෙන වටේට මම මේ විදිහට තියාගන්න. මේ විදිහට තියාගෙන අඟල් භාගයට මහගෙන එනවා. මේ ආකාරයට තමයි ස්ලීව් එක ඇටච් කරාම තියෙන්නේ. ආම් හෝල් එක වටේ ඔලොක් කර ගන්නවා. ආම් හෝල් එක වටේ ඔලොක් කරගෙන ස්ලීව් එකේ hem එක මසා ගන්නවා. මේ ආකාරයට ස්ලීව් එකේ hem එක මසා ගන්නවා. ඊළඟට මම සයිඩ් සීම් එක ඇටච් කරගෙන යනවා. ස්ලීව් එකේ සයිඩ් එකේ ඉඳන් බ්ලවුස් එකේ hem එක දක්වා මසාගෙන යනවා. සයිඩ් සීම් එක ඔලොක් කරගන්නේ අපි වාටිය මසා ගන්නවා. වාටිය මසා ගන්නදී මම වාටිය සඳහා අඟලක මෙහෙම වාසියක් තමයි තියාගත්තේ. එතකොට මම මුලින්ම අඟල් භාගයක් නවලා නැවත අඟල් භාගයක් නවමින් පහළ වාටිය මසා ගන්නවා. දැන් සියලු කොටස් ටික මහලා අවසానයි. බලමු මේ ලස්සන බ්ලවුස් එක හැන්දාම කොහොමද තියෙන්නේ කියලා. හොඳයි මම හිතනවා ඔයාලා සියලු දෙනාටම අද ලෙසන් එක තුලින් බොහෝ දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ඇත්තටම ලොකු දෙයක් නෑ මේ බ්ලොග් එක හදාගත්තාම ඉතාමත්ම පහසුයි. ඉතාම කෙටි කාලයක් තුළ මේක මසා ගන්නත් පුළුවන්. ඔයාලට මේක අත්දැකීමෙන්ම ලබන්න පුළුවන් මේක මහත්දී. ඉතාමත්ම අඩු කාලයක් තමයි මට උනත් මේකට ගියේ. ඒ නිසා ඔයාලා මේක හැමෝම වගේ try කරන්න මේ බ්ලවුස් එක කරගන්න. ඉතින් හැමදාම වගේ අපිත් එක්ක බොහෝ දෙනෙක් අලුතෙන් එකතු වෙනවා. ඉතින් ඒ අය වෙනුවෙන් මම කියන්නේ ඔයාලටත් හොඳින් අවබෝධ වෙන්න ඇති මෙන්න මේ බ්ලවුස් එක කරගන්න ආකාරය. ඔයාලට පුළුවන් මගේ පෙර වීඩියෝස් වල තියෙනවා බේසික් බ්ලොග් එක මේ බ්ලවුස් එක සඳහා කරන ඒකේ මෙෂර්මන්ට්ස් ගන්න ආකාරය මම කියලා දීලා තියෙනවා. ඒ ආකාරයට ඔයාලට පුළුවන් මෙෂර්මන්ට්ස් අරගන්න. ඉතින් අද සම්බන්ධ වෙන කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් හැමදාමත් අපේ වටිනා දැනුමක් තමයි හැම ලෙසන් එකක් තුලින්ම ඔයාලා වෙනුවෙන් දෙන්නේ. ඔයාලට පුළුවන් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක subscribe කරමින් මාත් එක්ක දිගටම එකතු වෙන්න. ඒ වගේම තමයි ඔයාගේ යහළුවන් අතරත් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක හරහා දෙන වීඩියෝ share කරමින් යාළුවන් අතර බෙදා ගන්න. ඉතින් මේ වගේ වටිනා දැනුම අරගෙන ඊළඟ ලෙසන් එකෙන් නැවත හමු වෙනකන් අදට මම නවතිනවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.